Hi, කොහොමද? Welcome back to my YouTube channel. මම අද ගෙදර ඉන්න ගමන් කොෆි වලින් ක්ලෙන්සර් එකකුයි ස්ක්‍රබ් එකකුයි හදලා පාවිච්චි කරා. මේකේ රිසල්ට් එක මොන වගේද? මේක හදාගන්නේ මොන වගේද? මේ හැම දෙය ගැනම ඔයාට දැනගන්න පුළුවන්. මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන් හිටියොත් ඉතින් දැන්ම මම subscribe කරලා වීඩියෝ එකට යමු. හරින දැන් පේනවනේ මෙතන තියෙනවා කෝපි කුඩු ඒ වගේම තමයි ඇලෝවේරා ජෙල් එකක් තියෙනවා. මේ දෙක පාවිච්චි කරලා මම මුලින්ම මගේ ක්ලෙන්සර් එක හදාගන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් ක්ලෙන්සර් එක හදාගන්න මම මේකට කෝපි කුඩු ටිකක් ඒ වගේම ඒකට ඇලෝවේරා ජෙල් ටිකක් පාවිච්චි කරලා මේ ටික හොඳට මික්ස් කරගන්නවා. කැමති කෙනෙක්ට ඔයගලගේ ගෙදර තියෙන ස්වභාවික ඇලෝවේරා ජෙල් පාවිච්චි කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් කඩේ ගන්න තියෙන මේ ඇලෝවේරා ජෙල් එකක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ දෙක හොඳට මික්ස් කරගන්න තියෙන්නේ හොඳ කන්සිස්ටන්සි එකකට එනකන් හොඳ thickness එකක් එනකන් මෙන්න මේ විදිහට හොඳට මික්ස් කරගෙන මිශ්‍ර කරගෙන අපි බලමු ඊළඟට කොහොමද මේක ඇප්ලයි කරගන්න කියලා. මම මේ නැචරල් ක්ලෙන්සර් එක හදාගන්න නිසා අපහු සබන් ෆේස් වොෂ් දාලා මූණ ක්ලීන් කරගන්න ඕනේ නෑ. මූණ නිකන් තෙත් කරලා ඊට පස්සේ ඒකට මේ ක්ලෙන්සර් එක ඇප්ලයි කරාම හරියි. හරිවට පේනවනේ මගේ මූණ. මේ මං ක්ලෙන්සර් එක ඇප්ලයි කරන්න කලින් මගේ ලුක් එක. දැන් ඉතින් තියෙන ක්ලෙන්සර් එක මූණේ ඇප්ලයි කරන්න මූණේ ගන්න. මේක මූණේ වගේ මාත් එකේ ඔයාට කැමති තැනක පාවිච්චි කරන්න පුළුවන්. මොකද අපි මේකට පාවිච්චි කර ඉන්ග්‍රීඩියන්ට්ස් නැචරල් දේවල් අපිට ගෙදර හරිම පහසුවෙන් හොයාගන්න පුළුවන්. කෝපි කුඩු ඒ වගේම ඇලෝවේරා ජෙල් විතරමයි අපි මේ ක්ලෙන්සර් එකට පාවිච්චි කරේ. කඩේ ගන්න තියෙන ක්ලෙන්සර් වල වගේ ෆේස් වොෂ් වල වගේ එක එක විදිහේ රසායනික ද්‍රව්‍ය අපි දන්නේ නැති දේවල් අඩංගු නැහැ. මේක අපි අතෙන්ම හදාගන්න නිසා විශ්වාසයෙන් අපිට පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ ක්ලෙන්සර් එක මූණටයි බෙල්ලටයි හොඳට ඇප්ලයි කරලා ඊට පස්සේ මම විනාඩි 10ක් 15ක් විතර ඉන්නවා මේ ක්ලෙන්සර් එක මේක හොඳට මූණට අල්ලලා ඇබ්සෝබ් වෙලා එනකන්. විනාඩි 10කින් 15කින් අපි බලමු. හරි විනාඩි 15කට පස්සේ මම මේක මගේ මූණෙන් ඉවත් කරගන්න හදන්නේ. මම මූණ ආය අමුතෙන් හොදගන්න යන්නේ නැහැ. මෙන්න මේ ස්පොන්ජ් දෙකෙන් මේ ටික ඉවත් කරගන්න තමයි හදන්නේ. වව් මේක ටික ටික මූණෙන් අයින් කරගද්දි මට පේනවා මගේ මූණට මේ ක්ලෙන්සර් එක විතරක් පාවිච්චි කරලා හොඳ බ්‍රයිට් ගතියක් ඇවිත් තියෙනවා. මූණ කලර් අප් වෙලා තියෙනවා. ආටත් ඒ වෙනස පේනවා ඇති මේ වීඩියෝ එකේ මුල බැලුවා නම්. හැබැයි අපි එතනින් නවතින්නේ නැහැ. ඊළඟට අපි ස්ක්‍රබ් එක පාවිච්චි කරන තමයි යන්නේ. ස්ක්‍රබ් එක හදන විදිහ ගැන කියලා දෙන්න වගේ ඊට කලින් මේකේ බලන්න හොඳට කන්සිස්ටන්සි එක thickness එක අපිට කඩේ ගන්න තියෙන ස්ක්‍රබ් එකක් තමයි මේ මගේ කහ පාටට තියෙන්නේ. මේ ඒකේ වෙනසයි. ඊට පස්සේ මේ තියෙන්නේ මං හදාගත්ත කොෆි ස්ක්‍රබ් එක. ඒකේ වෙනසයි බලන්න ලොකු වෙනසක් නැහැ. ඉතින් thickness එක වගේ පොඩක් පෙනුමත් කලර් එක විතරයි වෙනස් වෙලා තියෙන්නේ. ඉතින් මේකේ රිසල්ට් එක කොහොමද කියලා බලාගන්න කලින් මේක හදාගන්න විදිහ අපි බලමු. ඉතින් ඔයාලට කොෆි ස්ක්‍රබ් එක හදාගන්න ඕනේ සීනි, කෝපි කුඩු, ඒ වගේම ඇලෝවේරා ජෙල්. මේ දේවල් තුන විතරයි ඕනේ. හිස් භාජනයකට කෝපි කුඩු ටිකක් දාලා ඊට පස්සේ ඇලෝවේරා එක පම්ප් එකක් චුට්ටක් දාගන්න. ඊට පස්සේ සීනි එකතු කරගන්න තියෙන්නේ. මේකට ඔයාලට කැමති නම් දුඹුරු සීනි හරි සුදු සීනි හරි කැමති සීනි වර්ගයක් පාවිච්චි කරලා හොඳට මික්ස් කරගන්න තියෙන්නේ මෙන්න මේ විදිහට. ඉතින් මේ විදිහට මික්ස් කරගත්ත මික්ස්චර් එකට ආපහු ඇලෝවේරා ජෙල් ටිකක් දාලා ආපහු අර වෙට් ගතියට එන්න හොඳට අපිට ස්ක්‍රබ් කරගන්න පුළුවන් වෙන ආපහු ඇලෝවේරා ජෙල් දාලා මික්ස් කරගන්නවා. මෙන්න මේ විදිහට ඔයගලන්ට පේනවා ඇති. හරි එහෙනම් අපි මේ කොෆි ස්ක්‍රබ් එක අපේ මූණට ඇප්ලයි කරගන්න තමයි හදන්නේ. මම මෙන්න මේ විදිහට ටිකක් ඝන කමට එන්න ලේයර්ස් විදිහට මුලින්ම මේ
පොඩි ෆ්ලැට් හැන්දක් තියෙන්නේ මේකෙන් මුණට ඇප්ලයි කරගන්න. ඔයාලටත් පුළුවන් ඉතින් බ්‍රෂ් එකකින් හරි අතින් හරි කොහොම හරි මේ කොෆි ස්ක්‍රබ් එක ඔයාගේ මූණේ බෙල්ලේ ඇප්ලයි කරගන්න තියෙන. ඊට පස්සේ ඉතින් කොහොමත් අපිට ඇඟිලි තුඩු වලින් තමයි මේක ස්ක්‍රබ් කරගන්න තියෙන්නේ. දන්නවනේ ඉතින් සාමාන්‍ය ස්ක්‍රබ් එකක් පාවිච්චි කරන විදිහ. ඉතින් ඔයගොල්ලෝ දන්නවත් ඇති මේ දවස්වල බියුටි ප්‍රොඩක්ට්ස් වල ගණන් මිල ගණන් සෑහෙන ඉහළ ගිහිලා තියෙන. සාමාන්‍යයෙන් ෆේස් ස්ක්‍රබ් එකක් හැම රුපියල් 1000ට 1500ට වගේ යන්නේ. ඉතින් ඔයාලට පුළුවන්කම තියෙනවා හරිම පහසුවෙන් ගෙදරදීම මේ ස්ක්‍රබ් එක ඔයාගේ අතින්ම හදාගෙන පාවිච්චි කරන්න. කිසිම වෙනසක් නැහැ. හොඳට මැරුණු සම ඉවත් වෙනවා. ඒ වගේම තමයි අපේ මූණට හොඳ දීප්තියක්, හොඳ පැහැයක්, ස්කින් එක කලර් අප් කරගන්න, බ්‍රයිට් කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් විනාඩි 15කට පස්සේ අපි බලමු. හරි, මේ තියෙන ෆයිනල් අවුට්ලුක් එක මගේ මූණේ තියෙනවා. ඔයාලට පේනවා මගේ මූණට හොඳ එළියක් ලැබිලා තියෙනවා. වීඩියෝ එකේ මුල බැලුවා නම් ඔයාලට වෙනස තේරෙනවා. මගේ මූණ දීප්තිමත්ලා තියෙනවා. හොඳ සොෆ්ට් ගතියක් ඇවිත් තියෙනවා. මෘදු වෙලා තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට පේනවා ඇති මම මේ වෙලාවේ මගේ මූණේ මේකප් මුකුත් ඇප්ලයි කරලා නැහැ. මේ කලර් එක නැචරල්ම ආපු කලර් එක මේ ස්ක්‍රබ් එකෙන් පස්සේ. ඉතින් මං හිතනවා අද වීඩියෝ එකත් ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. එහෙනම් ඉතින් මාව subscribe කරලා මාත් එක්ක එකතු වෙන තවත් beauty tips secrets ගොඩක් තියෙනවා. ගිහින් එන්නම්. bye bye.